අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL Photo YouTube channel එකට. අද කතා කරන්න යන්නේ Huawei සමාගමේ latest ultra premium smartwatch එකක් ගැන. ඒ තමයි Huawei Watch GT2 Pro කියන Huawei සමාගමේ latest smartwatch එක. ඉතින් මේක ආසන්න වශයෙන් ලංකාවේ රුපියල් 54999ක් වෙනවා. ඒ කියන්නේ රුපියල් 55000ක්. ඉතින් අපි බලමු මෙන්න මේ වගේ ගානකට මෙන්න මේ smartwatch එක වටිනවද සහ මගේ user experience එක මොන වගේද කියලා. ඉතින් ඒකින්ද අපි මුලින්ම මෙන්න මේ device එක unbox කරගෙන බලමු මෙන්න මේ box එකේ ඇතුලේ මේක මිලදී ගන්නකොට අපිට ලැබෙන්නේ මොනවද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක සම්පූර්ණයෙන්ම matte finish එකකින් ආපු box එකක් තියෙන විශේෂයෙන්ම watch එකේ image එකක් තියෙනවා සහ Huawei Watch GT2 Pro කියලා සඳහන් වෙනවා. මම මේ විදිහට මේකේ sticker දෙක ගලවගෙන මේ විදිහට open කරගන්නවා. open කරගත්ත ගමන්ම අපේ GT2 Pro එක බලා ගන්න පුළුවන්. wow මේක නම් මාරම ප්‍රීමියම් ෆීල් එකක් එන්නේ. මම දැනට මේක පැත්තකින් තියාගන්න. ඒත් එක්කම මේක අපිට බලා ගන්න හම්බෙනවා තවත් extra strap එකක්. මේක rubber strap එකක්. මොකද watch එකේ තියෙන leather strap එකක්. කොහොමවත් මේකට extra strap එකක් අපේ ගැන ගොඩක් සතුටින්. මොකද ගොඩක් smartwatch වල අපිට extra strap එකක් එන්නේ නැහැ. ඒත් එක්කම මේකට ඇවිල්ලා තියෙන documentation තියෙනවා. මේව නම් කවුරුත් කියවන්නේ නැහැ. ඒත් එක්කම type C cable එකක් වගේම මේකට ඇවිල්ලා තියෙන charging dock එක බලා ගන්න පුළුවන්. මේක dock එකක් කිව්වට සම්පූර්ණයෙන්ම wirelessly වැඩ කරන්නේ. ඒ කියන්නේ මෙන්න මේ Watch GT2 Pro එක සම්පූර්ණයෙන්ම wireless charging support කරනවා. ඉතින් box එකේ නම් තියෙන ওই දේවල් විතරයි. දැන් අපි කතා කරමු මෙන්න මේ Huawei Watch GT2 Pro එකේ design එක සහ build quality එක මොන වගේද කියලා. මොකද ආසන්න වශයෙන් මේක රුපියල් 55000ක් වෙන හින්දා. ඉතින් මම මුලින්ම මේකේ build quality එක ගැන පොඩ්ඩක් කතා කරන්න. ආට පේනවා ඇති මේකේ wrap එක සම්පූර්ණයෙන්ම leather වලින් හදලා තියෙන්නේ. ඒත් එක්ක මේක genuine leather කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ strap එක ඕන වෙලාවක ඔයාට මාරු කරගන්න පුළුවන් සහ ලංකාවෙන් ගන්න තියෙන ඕනම strap එකක් මේකට support කරනවා. ඒත් එක්ක මට අද හම්බෙලා තියෙන මේකේ nebula grey කියන color එක මේක ඔයාට black එකෙනුත් මිලදී ගන්න පුළුවන්. සහ ආසන්න වශයෙන් මේක ග්‍රෑම් 52ක වගේ බරක් තමා තියෙන එකකින්ද අතට ගොඩක් ලොකුවට බරක් දැනෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ ග්‍රෑම් 52ක් තිබ්බට මේකට පාවිච්චි කරලා තියෙන මැටීරියල් ගැන පොඩ්ඩක් හොයලා බැලුවොත් මේකේ ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම ටයිටේනියම් වලින් හදලා තියෙන්නේ. ඉතින් ටයිටේනියම් ගැන අපි කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ටයිටේනියම් කියන්නේ දැනට ලෝකේ තියෙන ඉතා ශක්තියෙන් වැඩි සහ ඩියුරබිලිටි එක අතින් ඉහළම තැන ඉන්න මැටීරියල් එකක්. ඉතින් ඒක පාවිච්චි කරලා තියෙනවා මෙන්න මේ GT2 Pro එකට. ඒත් එක්කම බෑක් එකේ අපිට බලා ගන්න හම්බෙන සම්පූර්ණම සෙරමික් එකක්. ඒත් එක්ක මේක ග්ලොසි ෆිනිෂ් එකක් තමයි දාලා තියෙන්නේ. මොකද කලින් ආපු GT2 එකේ බලා ගන්න හම්බුනේ මැට් ෆිනිෂ් එකක්. සහ මෙන්න මේ ඩිස්ප්ලේ එක ප්‍රොටෙක්ට් කරන්න මෙයාලා මේකට පාවිච්චි කරලා තියෙනවා anti scratch sapphire glass එකක්. ඉතින් එහෙන් බලනකොට මෙන්න මේ price range එකට මෙයාලා දෙන්න පුළුවන් ප්‍රීමියම් material දාලා තමයි මෙන්න මේ watch එක design කරලා තියෙන්නේ. මොකද කියනවා නම් titanium frame එකක්, sapphire glass එකක් සහ ceramic back එකක් include කරපු හින්දා මෙන්න මේ ගානට මම හිතන්නේ නැහැ අපිට පාඩුවක් සිද්ධ වෙයි කියලා. මොකද ඒ තරම්ම premium design එකක් තමයි මේකට තියෙන්නේ. ඒත් එක්ක මේක අපිට physical button දෙකක් බලා ගන්න පුළුවන්. ඒ button උත් ගොඩක් ලං වෙලා බැලුවොත් අපිට බලා ගන්න හම්බෙනවා මේකට diamond cut පොඩි pattern එකක් දීලා තියෙනවා. ඒත් එක්ක මේක අතට feel වෙනවා. ඒක නම් මාරම හොඳයි. ඒත් එක්කම back side එකේ sensors කිහිපයක් සහ මේකට ඇවිල්ලා තියෙන microphone එක වගේම speaker එකත් මෙන්න මේ smartwatch එකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ smartwatch එකෙන් call එකක් answer කරන්නත් පුළුවන් සහ call එකක් ගන්නත් පුළුවන් වගේම මේකෙන් කතා කරන්නත් පුළුවන්. හැබැයි විශේෂම කාරණාව තමයි මේකේ අපිට microphone එකක් සහ speaker එකක් තිබ්බත් ආසන්න වශයෙන් අඩි 15ක් වෙනකන් වතුර යට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ 5 meter water resistant පහසුකමත් මෙන්න මේ watch එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේකේ තියෙන design එකට සහ build quality එකට මේ price range එකත් එක්ක මට කරන්න කිසිම complaint එකක් නැහැ. ඒ වගේම තමයි ගොඩක් අය ස්මාර්ට් වොච් එකක් මිලදී ගන්න යනකොට ඒක අනිවාර්යයෙන්ම ඩිස්ප්ලේ එක ගැන ගොඩක් වැඩි අවධානයක් දෙනවා. ඉතින් ඒකින්ද අපිට මෙන්න මේ වොච් එකේ ගොඩක් හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. මොකද කියනවා නම් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ අඟල් 1.39 HD
AMOLED panel එකක්. ඒ වගේම මේකේ 454ට 454 කියන පික්සල් අගය තියෙනවා. ඒත් එක්කම 326ක PPI අගයක් තියෙනවා සහ සම්පූර්ණයෙන්ම touch enable කරලා තියෙන හින්දා මේ price range එකේ ගන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ display එකක්. මොකද AMOLED තියෙන හින්දා අපිට ගොඩක් හොඳ deep black බලා ගන්න පුළුවන්. ඒ වගේම ඕනම light condition එකක් යටතේ මේක පාවිච්චි කරන්නත් පුළුවන්. විශේෂයෙන්ම දවල් 12ට එළියට බැසත් මේකේ තියෙන display එකේ හැම කෝණ එකක්ම අපේ S2 එකෙන් ගොඩක් හොඳට බලා ගැනීමේ හැකියාව තියෙනවා. මොකද මේකේ brightness level එක ගැන මට කරන්න කිසිම complaint එකක් නැහැ. colors ගත්තත් ගොඩක් හොඳට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම display එකට ගොඩක් ලං වෙලා බැලුවොත් ඔයාලට පේනවා ඇති මේකේ සම්පූර්ණයෙන්ම watch face එකේ display එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. පොඩි මිලිමීටර් 4ක විතර පොඩි බෝඩ් එකක් ගිහින් තියෙනවා. හැබැයි ඒකෙත් අපි පාවිච්චි කරන watch faces එකට අදාළව තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඒකින්ද මේකට එන default analog watch faces පාවිච්චි කරොත් නම් කිසිම වෙලාවක හිතෙන්නේ නැහැ මෙතන බෝඩ් එකක් තියෙනවා කියලා. කොහොම වුණත් මේක අපිට watch faces 200කට වඩා වැඩි ප්‍රමාණයක් මේකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම මාසෙකට සැරයක් අප්ග්‍රේඩ් උත් වෙන හින්දා මම හිතන්නේ නැහැ watch faces ගැන ගොඩාක් වද වෙන්න අවශ්‍යතාවයක් තියෙන. මොකද කියනවා නම් මේකේ watch faces 200කට වඩා වැඩි ප්‍රමාණයක් තියෙන හින්දා මම හිතන අඩුම ගානේ මම මේකෙන් 10කටවත් කැමති වෙයි කියලා. කොහොමවත් watch faces පාවිච්චි කරන්න නම් අනිවාර්යයෙන්ම මේක ඔයාගේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න සිද්ධ වෙනවා. මොකද default එන්නේ පොඩි ප්‍රමාණයක්. ඔයාලට පුළුවන් මේක Android සහ iOS දෙකටම පාවිච්චි කරන්න. ඒකට කරන්න තියෙන්නේ ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ Huawei Health app එක. ඉතින් මේ app එකට ගොඩක් ලේසියෙන්ම මෙන්න මේ watch එක පෙයා කරගන්න පුළුවන්. ඉතින් පෙයා කරගත්තට පස්සේ ඔයාලා කැමති විදිහට මේක කස්ටමයිස් කරන්න පුළුවන් සහ health එක ගැන ගොඩක් හොයන කෙනෙක්ට මෙන්න මේ health app එක හරහා මෙන්න මේ watch එකත් එක්ක ගොඩක් හොඳට ඔයාගේ සාමාන්‍ය ජීවිතයේ fitness එක control කරන්න පුළුවන්. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ ස්මාර්ට් වොච් එකේ ස්පෙસિෆිකේෂන් මොන වගේද තියෙන්නේ කියලා. මොකද මේක අල්ට්‍රා ප්‍රීමියම් ස්මාර්ට් වොච් එකක්. ඉතින් කොහොමවත් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ Huawei Kirin A1 කියන chipset එක. ඒත් එක්කම 4GB internal storage එකක් තියෙනවා සහ මේකෙන් අපිට 2GB වගේ ප්‍රමාණයක් ඔයාලා කැමති සින්දුවක් මේකට දාලා මෙන්න මේ device එකේ තියන්න පුළුවන්. ඒත් එක්කම megabyte 32ක RAM එකක් තියෙනවා. ඉතින් හිතනවා නම් මෙන්න මේ megabyte 32 RAM එක මදි කියලා එහෙම නැහැ. මොකද මේක රන් වෙන්නේ Huawei Lite OS එක. ඉතින් ඒකට හොඳටම ප්‍රමාණවත් මෙන්න මේ megabyte 32ක RAM එක. කොහොමවත් මේක අපිට Bluetooth 5.1 බලා ගන්න පුළුවන් සහ mAh 455ක බැටරි එකක් තියෙනවා වගේම මේක sensors ගැන කතා කරොත් දැනට ස්මාර්ට්ෆෝන් එකක තියෙන sensors ඒ විදිහට මේකේ බලා ගන්න පුළුවන්. මොකද මේකේ accelerometer එකක් තියෙනවා, gyroscope එකක් තියෙනවා, geometric sensor එකක් තියෙනවා සහ optical heart sensor එකක් වගේම SPO2 කියන sensor එකත් එක්කම inbuilt GPS එකකුත් මේක include කරලා තියෙන්නේ. එහෙම බලත් සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකක තියෙන හැම sensor එකක්ම මෙන්න මේ ස්මාර්ට් වොච් එකෙත් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් මෙන්න මේ ස්මාර්ට් වොච් එකේ තියෙන heart rate sensor එක සහ SPO2 කියන sensors නම් මේ වගේ කාලෙකදී මාර විදියට වැදගත්. මොකද SPO2 වගේ sensor එකක් මේකට include කරලා තියෙන හින්දා ඔයාලගේ ලේවල තියෙන ඔක්සිජන් ප්‍රමාණයත් හරියට බලා ගන්න පුළුවන් වගේම ඔයා ටිකක් වයසක කෙනෙක් නම් heart rate එකත් හරියටම measure කරගන්න පුළුවන් මට්ටමේ ගොඩක් හොඳ AI algorithm එකක් මෙන්න මේ watch එකටත් මෙයාලා include කරලා තියෙනවා GT2 එකට සාපේක්ෂව. ඉතින් දැන් අපි ටිකක් කතා කරමු මේකේ function සහ මේකේ gestures මොන විදියටද වැඩ කරන්නේ කියලා. ඔයාලට පේනවා ඇති උඩින් ඉඳන් පල්ලෙහාට drag කරාම shortcut panel එක තියෙනවා. මෙතෙන්දී ඔයාලට screen on කියන option එක පාවිච්චි කරලා විනාඩි 5ක් යනකම් එක දිගටම ඔයාලා කැමති watch faces එකක් හැමෝටම පේන්න තියාගන්න පුළුවන්. ඒ වගේම alarm එක තියෙනවා, find my phone තියෙනවා, setting වගේම do not disturb mode එකක් තියෙනවා. ඒ වගේම පල්ලෙහා ඉඳන් උඩට drag කරාම notification panel එක තියෙනවා සහ දෙපැත්තට swipe කරාම මේකට ඇවිල්ලා තියෙන inbuilt apps ටික බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම heart rate එක, stress control එක, weather එක, music player එක වගේම ඔයාගේ fitness coach එක අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒත් එක මේකේ උඩ තියෙන බටන් එක press කරලා menu එකට යන්න පුළුවන් වගේම පල්ලෙහා තියෙන බටන් එක අපිට ඕන විදිහට customize කරන්න පුළුවන්. කොහොම වුණත් menu එකට ගියාට පස්සේ GT2 එකට සාපේක්ෂව 100%ක්ම ඒ විදිහටම බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ workout mode එකට ගියාට පස්සේ අපිට 100කට වඩා වැඩි workout modes ප්‍රමාණයක් මෙන්න මේ device එකේ include කරලා තියෙන හින්දා ඔයා දැනට මොන විදිහේ ස්පෝර්ට් එකක් ප්ලේ කරත් මෙන්න මේ කියන්නේ හැම ස්පෝර්ට් එකක්ම බලා ගන්න පුළුවන් හින්දා ගොඩක් හොඳ මට්ටමේ fitness tracker එකක් මෙන්න මේ device එක හරහා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා ගොඩක් swimming කරනවා නම්, කඳු නගිනවා නම්, ඇවිදිනවා නම්, gym එකකට වගේ යනවා නම් මම හිතනවා මේකේ තියෙන workout modes ගැනත් ඔයාට කිසිම වෙලාවක වද වෙන්න අවශ්‍යතාවයක් නැහැ. 100කට 90කට වඩා වැඩි නිවැරදිතාවයකින් මෙන්න මේ හැම දෙයක්ම මෙයා මෙන්න මේකෙන් track කරනවා. මේක music player එකක් ගැන කතා කරොත් මම අර කලින් කියවනේ මේකේ 2GB වගේ ප්‍රමාණයකට අපිට කැමති සින්දුවක් දාගන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මේ watch එකේම තියෙන player එක හරහා මේකේ තියෙන speaker එක හරහා මේකෙම සින්දුවක් අපිට play කරන්න පුළුවන්. ඒ වගේම earbud එකක් වගේ connect කරගත්තොත් watch එක හරහා මේක control කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාගේ smartphone එකේ තියෙන music player එකත් මේකෙන් control කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා ළඟ Huawei device එකක් තියෙනවා නම් මේක remote shutter එකක් විදියටත් පාවිච්චි කරන්න පුළුවන්.
කොහොමවත් මේකේ තියෙන ස්පීකර් එක සහ මයික්‍රොෆෝන් ගත්තොත් ගොඩක් හොඳ මට්ටමේ මයික්‍රොෆෝන් එකක් තියෙනවා. මොකද මේකෙන් කෝල් එකක් ගත්තත් එහා පැත්තේ ඉන්න කෙනාට ගොඩක් ක්ලියර්ලි ෆෝන් එකකින් කතා කරනවට සමාන සවුන්ඩ් එකක් තමයි එහා පැත්තට යන්නේ. ඉතින් ඒකේ ඉන්න මයික්‍රොෆෝන් එකත් හොඳ වගේම ස්පීකර් එකේ සවුන්ඩ් එකත් ගොඩක් හොඳ මට්ටමින් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අවසාන වශයෙන් මේකේ තියෙන බැටරි එක. මුග දෙනෙක් ස්මාර්ට් වොච් එකක් සහ ස්මාර්ට් ෆෝන් එකක් මිලදී ගන්න යනකොට අනිවාර්යයෙන්ම වන දේ තමයි බැටරි එක. මම අර මුලින් කිව්වා වගේ මේකේ තියෙන මිලි ඇම්පියර් 455ක බැටරි එකක්. හැබැයි එකම එක charge එකකින් මේක වලට ආසන්න වශයෙන් දවස් 14ක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක ටිකක් විශ්වාස කරන්න බෑ වගේ තමයි. හැබැයි පුළුවන්. මොකද මේක විනාඩි 5ක් charge කරලා ආසන්න වශයෙන් පැය 10ක් එක දිගටම පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක මේක සම්පූර්ණයෙන්ම wirelessly වැඩ කරන්නේ. ඒකින්ද යන තැනකට මේකේ charger එක අරන් ගියේ නෑ කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද දැන් තියෙන ගොඩක් flagship device වල reverse wireless charging තියෙන හින්දා ෆෝන් එක හරහාම මේක charge කරන්න පුළුවන්. එහෙම නැත්නම් wireless power bank එකක් තියෙනවා නම් ඒක හරහාත් මේක charge කරගන්න පුළුවන්. ඉතින් wireless charging එකක් දාපු එක ගැන ගොඩක් සතුටුයි. ආසන්න වශයෙන් මේකට එන default wireless charge එකෙන් මේක charge කරවුවොත් විනාඩි 90ක් යනවා. හැබැයි විනාඩි 90ක් ගියාට ප්‍රශ්නයක් නැහැ. කලින් කිව්වා වගේ දවස් 14ක් එක දිගට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේකේ පැය 24ෙම heart rate එක සහ SpO2 වගේ sensors වගේම GPS එකත් රන් වෙන හින්දා මේක heavy use කරොත් විශේෂයෙන්ම always on පහසුකම් පාවිච්චි කරලා ඒත් එක්කම මේකේ තියෙන sport modes කිහිපයක්ම ඔයාලා දවසට කිහිප සැරයක් පාවිච්චි කරොත් ආසන්න වශයෙන් දවස් 8ක් හෝ 9ක් එක දිගටම පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් ටිකක් ලොකු කාලයක්. ඉතින් ඒකින්ද රුපියල් 55000කට ගන්න පුළුවන් මෙන්න මේ Huawei Watch GT2 Pro එකේ. ඩිසයින් එක টপ ක්ලාස් තියෙන්නේ. බිල්ඩ් එකත් টপ ක්ලාස් තියෙන්නේ සහ මේකේ කෝල් ආන්සර් කරන්න පුළුවන්, කෝල් කතා කරන්න පුළුවන්. සහ අඩි 15ක් යනකම් වතුර යට මේක පාවිච්චි කරන්නත් පුළුවන් වගේම මේකේ තියෙන ෆන්ක්ෂන් ගත්තත් මේකේ ප්‍රයිස් රේන්ජ් එකට මීට වඩා දෙයක් අපිට බලාපොරොත්තු වෙන්නත් බෑ. ඉතින් එහෙම බලද්දී මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ ගන්න පුළුවන් අල්ට්‍රා ප්‍රීමියම් ස්මාර්ට් වොච් එකක් තමයි මෙන්න මේ Huawei Watch GT2 Pro කියන්නේ. ඉතින් ඔයාලගේ අදහස මොකද්ද? මේක සල්ලි තිබ්බොත් ඔයා මිලදී ගන්නවද? මතක ඇතුව ඔයාලගේ අදහසත් පල්ලෙහාට කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ ඉන්න bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. ඔයත් කැමතිද මම වගේ YouTuber කෙනෙක් වෙන්න මේ වගේ ගොඩක් හොඳ production quality එකක් එක්ක? එහෙනම් YouTube channel එකක් හදන email එකකින් ඉඳන් මේ විදියටම production එක කරගන්නේ කොහොමද කියලා A to Z YouTube course එකක් මේ වෙනකොට release කරලා තියෙන්නේ. මෙන්න මේ website එකට ගිහලා ඒකට ඔයාලට join වෙන්න පුළුවන්. ඉතින් join වෙන කට්ටියට පුළුවන් මාත් එක්ක personal contact කරගෙන ඔයා දැනට YouTube channel එකක් කරනවා නම් ඒක improve කරගන්නේ කොහොමද? channel එකක් නැත්නම් ඒ channel එක මේ තත්ත්වයට ගොඩ දාගන්නේ කොහොමද වගේ දේවල් මාත් එක්ක සාකච්ඡා කරන්න. ඒකින්ද පරක්කු වෙන්නේ නැතුව යන්න www.dreampus.com කියන website එකට.